ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා KDJ Guru YouTube channel එකට. ඉතින් අද මම පොඩි අලුත් දෙයක් කියලා දෙන්න යන්නේ. ඒ තමයි UTorrent ගැන. ඉතින් UTorrent වල තියෙන ad කියන දේ. ඒ කියන්නේ ගොඩක් කට්ටිය තියෙන ගැටලුවක්. ඉතින් හැමතිස්සම UTorrent open කරද්දී ad open වෙනවා. ඉතින් මේ ගැටලුව කොහොමද අපි solve කරගන්නේ කියන එක ගැන තමයි මම අද කියලා දෙන්න යන්නේ. ඉතින් මමත් පොඩි ක්‍රමයක් හොයාගත්තා. ඉතින් මම කැමති දේ ඔයගොල්ලොත් එක්ක share කරගන්න. ඉතින් ඒකට යන කලින් ඔයගොල්ලෝ මේ YouTube channel එකට subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට button එක subscribe කියන button එක දැම්ම ඔබලා එහා පැත්තේ තියෙන bell icon එක අනිවාර්යෙන් ඔබන්න. එතකොට ඔයගොල්ලන්ට ඉස්සරහට දාන videos හැම එකම update එකක් ඔයගොල්ලෝ phone එකට ගෙන්න ගන්න පුළුවන් වෙයි. හරි අපි බලමු එහෙනම් කොහොමද මේ දේ කරන්න කියලා. මම මගේ තියෙන UTorrent කියන app එක open කරගන්නවා. සාමාන්‍යයෙන් මෙතනදී ඔයගොල්ලන්ට මෙතන සහ මෙතන කියන තැන්වල අනිවාර්යෙන් ඔයගොල්ලන්ට පුළුවන් ads දෙකක් දකින්න. ඉතින් දැන්ට මට පෙන්වන්නේ නැහැ. හැබැයි සාමාන්‍ය advertisement කියලා ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මෙතන තියෙනවා. දැන් close කරන්න පුළුවන්. මම close කරන්න ගියාම මම යනවා upgrade to pro කියන එකට. ඉතින් මම upgrade කරන්නේ නැහැ. මම ඔයගොල්ලන්ට කියලා දෙන්න කොහොමද pro version එකට upgrade නොකර settings වලින් හදාගන්නේ කියන එක ගැන. ඒ කියන්නේ ad නැති කරගන්නේ කොහොමද කියන එක ගැන. හරි. මෙතන මුලින්ම තියෙනවා මේ options කියලා එකක්. ඒ options වල preferences කියන එකට යන්න ඕනේ. අනේ preferences ගියාට පස්සේ මෙතන තියෙනවා advanced කියලා එකක්. අන්නේ සාමාන්‍ය ඔයගොල්ලෝ general එකේ ඉන්නේ. මෙතන advanced කියන එක click කරපුවාම මෙන්න මේ වගේ දෙයක් එනවා. එතකොට මේකෙදි ඔයගොල්ලන්ට පුළුවන් එකින් එක මම මේ කියන දේවල් ටික හොයන් යන්න. හැබැයි මෙතන තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති ෆිල්ටර් කියලා සර්ච් බාර් එකක්. ඒකේ සර්ච් බාර් එකේ මම පල්ලෙහා යට දීලා තියෙනවා YouTube වීඩියෝ එකේ යට දීලා තියෙනවා මේ description එකේ අවශ්‍ය මෙන්න මේ වගේ දේවල් ටිකක්. කියන්නේ ඔයගොල්ලෝ type කරන්න ඕන දේවල් ටික. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් copy කරගෙන ඇවිල්ලා මම copy කරනවා control C හරි නැත්නම් ඔයගොල්ලෝ ගන්න විදිහට copy කරනවා. හරි. ඊට පස්සේ මම මෙතෙන්ට ඇවිල්ලා ඒක paste කරනවා. paste කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතනින් අවශ්‍ය setting එක අපිට පෙන්නනවා. එතකොට මේ තියෙන offer _content _offer _auto exec කියන එක මම දැන් මේකේ තියෙන false මම ඒක true විදිහට හරවනවා. ඊට පස්සේ අනිත් එක මම copy කරගෙන ඇවිල්ලා offer.left copy කරගෙන ඇවිල්ලා ඒකේ තියෙන true කියන එක මම false කරනවා. ඊළඟට GUI.show plus upsell කියන එක copy කරගෙන ඇවිල්ලා මෙතන paste කරලා මම ඒකේ true කියලා තියෙන්නේ ඒක මම false කරනවා. ඊට පස්සේ bt.enable _false ඒකත් copy කරගෙන ඇවිල්ලා ඒක false කරනවා. අන්න ඊළඟට offers.sponsored ඔන්න ඔය දේ මම copy කරගෙන ඇවිල්ලා ඒකත් false කරනවා. GUI.show එකත් මම copy කරගෙන ඇවිල්ලා ඒකත් මම ඒක මම අන්තිමට true කරනවා. එතකොට ඔන්න ඔය දේවල් ටික ඔක්කොම set වෙලා ඕකේ නම් බලන්න ඕගොල්ලෝ මෙන්න මේ දේවල් ටික offers dot එකේ ආයෙ මම දාලා බලනවා. එතකොට ඒක true වෙන්න ඕනේ. ඊළඟට offers left එක false වෙන්න ඕනේ. upsell එක false වෙන්න ඕනේ. pulse එක false, sponsored එක false, GUI.show අනක true. එතකොට ඔය settings ටික okay නම් ඔයගලන්ට පුළුවන් කිසි ගැටලුවක් නැහැ මෙන්න මෙතනින් okay කියන එක press කරන්න. එතකොට ඔයගලන්ට පේන්නේ නැති මෙන්න මෙතන වම් පැත්තේ තිබ්බ bar එකයි ඒ කියන්නේ advertisement bar එකයි දකුණු පැත්තේ උඩ තිබ්බ advertisement bar එකයි නැති වුණා. ඉතින් ඔන්න ඔය දේ තමයි මට කියලා දෙන්න ඕනේ. හරිම ලේසි. මේක ගොඩක් සරල දෙයක්. ඉතින් ඕගලන්ට පුළුවන් මෙතන ඉඳන් ඊළඟ දවසේ ඉඳන් කිසිම ඇඩ් එකක් නැතුව ඕගලන්ට ලේසියෙන් මේ UTorrent කියන software එක පාවිච්චි කරන්න. හරි. එහෙනම් අද මගේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. පොඩි වීඩියෝ එකක්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ කැමති ඇති කියලා. අනිවාර්යෙන් subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. සුබ දවසක්.